දකුණු පළාත් සමුපකාර සේවක කමිෂන් සභාව. සේවා පහසුකම් හා සේවක ආරක්ෂාව. සේවා පහසුකම්. සේවා ස්ථානවල අවශ්‍ය ප්‍රමාණයට ආලෝකය වාතාශ්‍රය ලැබීමට සැලැස්විය යුතුය. පිරිසිදු පානීය ජලය සඳහා පහසුකම් සැලැස්විය යුතුය. ස්ත්‍රී පුරුෂ දෙපක්ෂයටම වෙන වෙනම වැසිකිළි හා කැසිකිළි පහසුකම් සැලසිය යුතුය. වෙළඳ සැලක සේවයේ යෙදෙන කාන්තාවන් තිදෙනෙකුට එක බැගින්වත් ආසන පහසුකම් සැලසිය යුතුය. පස්වරු 6න් පසු සේවය යොදවා ගන්නා අවස්ථාවකදී කාන්තාවන්ට විවේක ගැනීම සඳහා සහ ඇඳුම් මාරු කිරීම සඳහා පහසුකම් සලසා දිය යුතුය. මීට අමතරව සාප්පු හා කාර්යාල සේවක නීතියෙන් නියම කර ඇති අතිරේක පහසුකම්ද ලබා දීම සුදුසුය. සේවක ආරක්ෂාව. බර වැඩ සහ අනාරක්ෂිත ස්ථානවල සේවය කරනු ලබන සේවකයින්ගේ ආරක්ෂාව පිළිබඳ සැලකිලිමත් විය යුතු අතර ආරක්ෂිත හිස්වැසුම් අත්වැසුම් වැනි දෑ අවශ්‍යතාවය අනුව සැපයිය යුතුය. අනාරක්ෂිත හා අනතුරුදායක ස්ථානවල නිකරුණේ ඇතුල් වී සිදුවන ආපදාවන් වැළැක්වීම සඳහා තහනම් ප්‍රදේශ පැහැදිලිවම හඳුනාගත හැකි ලෙස නම් කර තිබිය යුතුය. මීට අමතරව කර්මාන්ත ශාලා ආඥා පනතේ සේවක ආරක්ෂාව සඳහා පනවා ඇති විධිවිධාන අනුගමනය කළ යුතුය. සමුපකාර සේවකයන්ද කම්කරුවන්ද ආඥා පනත යටතට ගැනෙන බැවින් එම පනතේ විධිවිධාන අනුව කටයුතු කිරීමට සමිති බැඳී සිටී.